පටිච්චසමුප්පාදේ තියෙන්නේ ওই දුක්ඛ සත්‍යයේ තියෙන ඕවත් උකාසේ තියෙනවා. ඒ පැත්තට කිව්වොත් ප්‍රධාන වශයෙන් තියෙන්නේ අරමුණ දැනගෙන. ඒක ත්‍රියෝ කරගන්න එක තමයි. අරමුණක් නැතු ඉන්නේ. අරමුණක් නැත්තම් හිත නැහැ. එතකොට අරමුණක් නැත්තම් එහෙම හිත අර එයාගේ මූලයේ එයා හදාගෙන තියෙන අරමුණක් තියෙනවනේ අර මූල අරමුණ. ඒ කියන්නේ කර්ම නිමිතර භවංගයේට තියෙන අරමුණ තියෙන ඒකේ ඉන්නවා. එතන එයාට පොඩි ගත අරමුණක් හැදිච්ච ස්වභාවයක් තියෙනවා. ඒකේ ඔහි ඉන්නවා. බාහිරට ක්‍රියාත්මක වෙලා එනකොට අර විදියයි. දැන් මේක අමතක කරලා දාන්න ඔක්කොම. දැන් මේ ඔය විදිහයි හිතේ තියෙන ස්වභාවය. අපි මේ විදිහට මේ හිතමු. වතුර එහෙම බොනවද? එහෙමයි. වතුර ටිකක්. මේක අතිශය ගැඹුරුයි මේ මාතෘකාව. එතකොට දැන් ඔය ඉන්ටෙන්සිව් කෙයාර් යුනිට් එකේ ඉන්නේ කතා කරන්නවත් මොනවත් නැහැ ඔක්සිජන් මැෂින් එක දාලා ඒ අයගේ අපි දන්නේ භවංග සිතද ඒගොල්ලෝ හිත ඉන්නවා කතා කරන්න ඒකේ තියෙන්නේ ගොඩාක් අය ඉන්නේ ගොඩාක් භවංග ඉන්නවා භවංග වෙනවා ඊට පස්සේ යම් අවස්ථාවකදී ඒගොල්ලන්ට ඇතුළට කායික වශයෙන් දැනෙනවා කතා කරන්න බෑ අපි ගිහිල්ලා දැන් එයාගේ හිතවත් අය ගිහින් එයා ගැන දුක් වෙන ඒවා කතා කරන ඒවා ඇහෙනවද සමහරවිට? ඇහෙන්න පුළුවන් ප්‍රතිචාර දැක්වීමේ ප්‍රතිචාර කර දක්වන්න බැරි නිසා එයාට ප්‍රතිචාර දක්වන්න නැති නිසා අපි හිතාගෙන ඉන්නවා මේ ඇහෙන්නේ නැහැ නෑ එයා සද්ද යන්න පුළුවන්. සද්ද ඇහෙන්න පුළුවන්. නෑ එතකොට වැඩිපුරම භවංග සිත වැඩ ඇත්තේ නේද ස්වාමීනි? අනිවාර්යෙන් භවංග සිත. I think කවුරුත් නිකන් උඩ වෙලා තනියම ඉන්න වෙලාවට භවංග සිත. ඒ වෙලාවේදී අකුසල් කෙරෙනවද කියන එක හිතන්න බැරිද ස්වාමීනි? සිතුවිල් කියන්නේ භවංග සිතේ නෑ දැන් ඔහොම ඉන්නකොට දැන් එයාගේ හිතේ අපි දැන් අකුසල් සිත් ඇතිවෙනවද කියලා එතකොට නිකන් බයයි වගේ නෑ එන්න පුළුවන් හේතුව මෙහෙමනේ කායික වශයෙන් එයාට පීඩා කායික වශයෙන් එයාට මේ වට ගහලා හිර කරලා හැරෙන්න විදියක් නෑ දැවිල්ල එන්න පුළුවන් ඒ කියන්නේ දැන් අපි යාව පෙළලානේ තියෙන්නේ එතකොට එයාට උහුලන්න බැරි විදිහේ ශාරීරික වශයෙන් දැවිල්ල ඇති වෙන්න පුළුවන් ඒවට එයාට කරගන්න දෙයක් නැහැ. අත හොල්ලන්නත් බෑ මොකවත් බෑ. එතකොට ඒකට ද්වේෂයක් ඒ ඇති වෙන එකට ද්වේෂචාගත ඒකට කියන්නේ චිත්ත වීති යනවා කායද්්වාරික. අර තියෙන්නේ කාය විඥාන සිතුවිලි ඇති වෙනවා. සෝමනසේ ජවන්සි හතක් චිත්තක්ෂණ හතක් යන්න යම් හේතුවක් තියෙනවා ඒකේ නැවතුනේ නැත්නම් එහෙම නැත්නම් චිත්ත නියාම ඒ ආවන් පස්සේ යම් කිසි දෙයක් ආවන් පස්සේ නිකන් ෆ්ලෝ වෙන ගතියක් තියෙනවා හතක් යනකොට සාධිය වෙනවා ඔව් අසඤ්ඤ ඔව් එතකොට භවංග සිතකුත් එතන පවතින්නේ නැහැ කියනවා. එතකොට එතනින් අසඤ්ඤ තලයේදී එතනින් විඥානයේ ඊළඟ භවයකට බහිනකොට එතකොට භවංගයකුත් නැත්නම් එතනින් අවසාන වෙන්නේ එතන නිර්වාණය ලබන්නේ නැහැ එතන. එතකොට කොහොමද ඒක ගමන් කරන්නේ? එතකොට මොකක්ද එතන ගමන් කරන්නේ අවස්ථාව?
ඒක වෙන්නේ මෙහෙමයි. මේක මකම. සත්වය වර්ග තුනක් ඉන්නවා. එකක් තමයි හිතයි ඇඟයි තියෙන සත්වය. අපි හිතයි ඇඟයි දෙකම තියෙන කයකුත් සිතකුත් දෙකම තිබෙනා වූ සත්වය. ඒ නිසා අපිට කියනවා කයත් ඇඟත් දෙකම තියෙන සත්වයෝ. ඒ වගේම තමයි අපිට කියනවා තව විදිහකට වචනයක් පාවිච්චි කරනවා මේක රූපේට කියනවා වෝකාරය කියලා. රූපේට කියනවා වෝකාරය කියලා. රූප වෝකාරය. රූප වෝකාරය. වේදනා වෝකාරය. සංඥා වෝකාරය. සංඛාර වෝකාරය. විඥාන වෝකාරය. මේක තේරෙනවද? රූප වෝකාර, වේදනා වෝකාර, සංඥා වෝකාර, සංඛාර වෝකාර, විඥාන වෝකාර. මෙතන තියෙනවා කීයද? මෙන්න මේ පහත් එක්ක ගැවසෙන සත්‍යයන්ට කියනවා පංචවෝකාර භාවිකයෝ කියලා. පංචවෝකාර සත්තු. හරිනේ? වෝකාර කියන්නේ ස්කන්ධේ ගොඩ කියනවා. ගොඩ. තව සත්ත්ව කොටාසයක් කියන අපි පංචවෝකාර කට්ටිය. තව සත්ත්ව කොටාසයක් කියනවා ඒගොල්ලන්ගේ තියෙන්නේ රූපය විතරයි. රූපවෝකාරය විතරයි. ඒගොල්ලන්ට කියනවා රූපය විතරක් තියෙන නිසා ඒකවෝකාරය. ඒකවෝකාර සත්තු. මේ තේරෙනවද? වෝකාර. ඒකවෝකාර කියලා කියන්නේ රූපේ එකයි නේ මේ පහෙන් එකයි තියෙන්නේ. සත්තු කොයි ආරේ? අසඤ්ඤ තලයේ ඉන්නේ එක ඒකවෝකාර සත්තු වෙන තැන එකයි තියෙන්නේ. ඒ තමයි සංඥාවක් නැති අසඤ්ඤ තලයේ ඉන්න රූපේ විතරයි. ඒගොල්ලන්ට හිතක් නෑ. දැන් අර අහපු ප්‍රශ්නෙට එන්නේ. සමහර තැන්වල ඉන්නවා මේ ඒගොල්ලන් කියනවා මෙන්න මේ හතර විතරක් තියෙනවා. වේදනාවයි සංඥාවයි සංඛාරයයි විඥානයයි හතර තියෙනවා. ඒ තමයි අරූපාවචර බ්‍රහ්ම ලෝකේ ඉන්න කට්ටිය. ඒගොල්ලන්ට මේ කරුණු හතර තියෙන නිසා ඒගොල්ලන්ට කියනවා චතුෝකාර සත්තු කියලා. ඕකාර සත්තු. ඒකවෝකාර, චතුෝකාර, පංචවෝකාර. මේකෙන් අපි අයිති වෙන්නේ කොහෙටද? පංචවෝකාරික සත්තු. මේක තේරුණානේ? මේක මැක්කුවා. මේ ලෝකේ මේ මිනිස්සු කලකිරෙන්නේ අමුතු දේවල්. සමහරු වචනයට කලකිරෙනවා. සමහරු කන විදියට කලකිරෙනවා. සමහරු අඳින විදියට කලකිරෙනවා. සමහරු හිටගෙන ඉන්න විදියට කලකිරෙනවා. සමහරු ඉඳගෙන ඉන්න විදියට කලකිරෙනවා. සමහරු කට හඬට කලකිරෙනවා. සමහරු බලන බැල්මට කලකිරෙනවා.
ඊළඟට සමහරු කන දේවල්ට කලකිරෙනවා. එහෙම කලකිරීම, එපා වීම নানা ප්‍රකාර. එහෙම මේක දැකලා තියෙනවා. දැකලා නැහැ. දැකලා තියෙන හැමතැනම තියෙන කන විදිහේ ගෙදරක් තියෙන 4 දෙනෙක් ඉන්නවා 4 දෙනා කන ඉන්නවා 4 දෙනාම කැමති නැහැ. ඒ වගේම සමහරු කණේ වලට අනිත් අය කැමති නැහැ. අපෝ ඌවද කන්නේ කියලා. ඉතින් මේ ඇඳුමට සමහර අය කැමති නැහැ. අපෝ මේ මොකද්ද මේ ඇඳගෙන? කොහොම යන්නේ? එහෙම කියනවා. හැම වෙලාවෙම මිනිස්සු කැමති නැහැ. ඒකේ ගැඹුරු පැත්තට ගියාන් පස්සේ මේ සමහර අය හිතට කැමති නැහැ. හිත කෙලෙහි කරකිරලා. හිතට කලකිරලා ඒ අය හිතනවා එන තරම් දුක් වේදනාවල් එන්නේ මේ වේදනාව කියන එක තිබිච්ච හින්දා. වේදනාවට ඒගොල්ලෝ කැමති නැහැ. සමහර සංඥාවට කැමති නැහැ. මේ සංස්කාරයන්ට කැමති නැහැ. විඥාණයට කැමති නැහැ. මේ හතරට කැමති නැහැ ඒගොල්ලෝ. හැබැයි රූපේ කෙරේ කලකිරෙන්නේ නැහැ. ඒගොල්ලෝ කියන්නේ රූපේ තිබුණත් මොකද මේ රූපේ තිබුණත් මේ කෙනිත්වාම රිදෙන්නේ වේදනාව කියන හින්දා මිසක අතින්ද නෙවෙයි කියලා කියන්නේ. එහෙම හිතලා මේගොල්ලෝ රූපේ කෙරෙහි කලකිරෙන්නේ නැහැ. අන්තිමටම කලකිරෙනවා මේ හතර කෙරෙහි. කලකිරලා ඊට පස්සේ ඒකට භාවනා ක්‍රමයක් තියෙනවා. භාවනා කරලා මේ හිත ගැන කලකිරලා හිත ගැන එපා වෙලා හිතින්ද තමයි හිතෙන්නේ, හිතින්ද තමයි දුක් ඇති වෙන්නේ, හිතට තමයි කනගාටුව, හිතට තමයි ශෝකය. අතට නෙමෙයිනේ ශෝකේ. අතටත් නෙමෙයි, කකුලටත් නෙමෙයි, බඩටත් නෙමෙයි, ඔළුවටත් නෙමෙයි. හැම ශෝකයක්ම හිතට. හැම වේදනාවක්ම හිතටයි. ඒක නිසා මේ හිත ගැන අන්තිමටම කලකිරලා ඒක එපා කියලා සම්පූර්ණ හිත එපා කියලා භාවනාවක් කරනවා. හැබැයි රූපේ සම්බන්ධයෙන් අත ගන්නෑ. එහෙම උනායින් පස්සේ මේගොල්ලෝ මේ විදිහට භාවනා කරගෙන දැන් මේගොල්ලෝ ඉතින් භාවනා කරගෙන යනවා. දැන් මෙහෙම භාවනා කරලා මේ රූපයන් කෙරේ කලකිරෙන්නේ වේදනා නාම ධර්ම කෙරෙහි කලකිරිලා රූප කෙරෙහි කලකිරෙන්නේ නැතුව පිහිටුවාගත්ත හිතක් එක්ක භාවනාවකින් ඇති කරගත්ත හිතක් එක්ක මෙයා දැන් ඇඳට වැටිලා ඉන්න මැරෙන්නේ. දැන් එයාගේ හිතේ රූප ආස්නේ වේදනා නාම ධර්ම ආසාවක් නැහැ. දැන් ඉන්ටෙන්සිව් කෙයාර් එකේ ඉන්නේ. ඉන්නේ දැන් ඔන්න භවංග යනවා. හැබැයි මෙයා භවංග මෙහෙම ගියාට මෙයා භාවනා කරලා හොඳට හිත නාම ධර්ම කෙරේ කලකිරිච්ච හිතක් තියෙන එපා කරපු හිතක් තියෙන කෙනෙක්. හිත ශක්තිමත්. දැන් මෙයාට තියෙනවා මෙහෙ වෙනකොට ඇඟකුත් තියෙනවා හිතකුත් තියෙනවා. තේරෙනවනේ? මෙයා මේ භාවනා කරපු එක්කෙනාට ඇඟකුත් තියෙනවා. දැන් අපි හිතමු මෙහෙම කියලා ඇඟ මේ ශරීරය මේ හිත. මෙතනින් දැන් මැරෙන්න යනකොට අවසාන චුතියද. අවසාන චුතිසිත යනවා. මේ චුතිසිත ඉවර වෙනවත් එක්කම මේ රූප ටික මෙහෙම යනවා. හැබැයි මෙයා මේ රූප හැදෙන්නේ මේ භවයේ තිබෙන්නා වූ හැටියටයි. මේ චුතියෙන් පස්සේ මෙයාගේ මේ හිත් තේලිය මෙතනින් නැවතිනවා. ප්‍රතිසන්දිය නැහැ. ප්‍රතිසන්දි සිතක් නැහැ. හැබැයි ඒ වෙනුවට ප්‍රතිසන්දි සිතක් වෙනුවට මෙයාට තරබාරු එකක් හැදෙනවා. ලොකු එකක් හැදෙනවා. ඒක තමයි මෙයාගේ උප්පත්තිය කියලා කියන්නේ. ප්‍රතිසන්දි සිතක් නැහැ. ප්‍රතිසන්දි රූපයක් විතරයි තියෙන්නේ. හැබැයි වැඩක් නැහැ. ඒක මොකද්ද?
ඒක පුලගක් වගේ එකක්ද, වලාකුලක් වගේ එකක්ද, ඩෝසරයක් වගේ එකක්ද, පිටිගෝණියක් වගේ එකක්ද කියලා එහෙම එයා දන්නේ නැහැ. ඒ රූපය හදාපු එක්කෙනාවක් දන්නේ නැහැ. එයා ඉන්නේ මොන වගේ තත්ත්වයකද? දැන් මේක කල්ප 500යි. මේ මැටි ගුලිය වගේ එක කල්ප 500ක් තියෙනවා. අපටකින්ද උත්තර දෙන්නේ නැහැ අපට. මෙතනින් දැන් ප්‍රතිසන්දිසිතක් ආවද? ප්‍රතිසන්දිසිතක් නැහැ. ආවේ මොකද්ද ප්‍රතිසන්දිය හැටියට? දැන් මෙයා ගිහලා කල්ප 500 ඉවරයි. දැන් මෙතනින් මෙයා නවත්තපු තැනක් තියෙනවා. මෙයා නැවැත්තිය කොහෙද? මනුස්ස ලෝකේ, කාම ලෝකේ දැනගන්න. පල්ලා හිටපු මිනිස්සු ඔක්කොම පොඩි පොඩි ධම්මපදයෙන් මොන බණක් දෙයක් අහගෙන නිවන් යන්න පුළුවන් අය නිවන් ගිහිල්ලා බබලෝ යන්න පුළුවන් අය බබලෝ ගිහිල්ලා දිව්‍ය ලෝක යන්න පුළුවන් අය දිව්‍ය ලෝක ගිහිල්ලා. හැබැයි මෙයා කාම ලෝකෙන් තමයි මේක නතර කරේ. කල්ප 500 ඉවරයි. දැන් මෙයාගේ මේ කල්ප 500 ඉවරයි. දැන් මෙතනින් වෙන්නේ මොකද්ද? මෙයාගේ චුතිය කියලා කියන්නේ මේ රූපය අතුරුදහන් වෙනවා. මෙතනදී ප්‍රතිසන්දිසිතක් හැදෙනවා. ඒකට සමාන රූපයක්. දැන් මෙතනින් මොකද කරේ? මෙයා මෙතන ඉඳලා ආරම්භයේ ඉඳලා මෙතෙන්ට තිබුණාද හිත්? නැහැ. තිබුණේ මොකද්ද? මැටිගෝණිය වගේ රූපයක් විතරයි තිබුණේ. ඒක නැති වුණා. ඒ වෙනුවට මෙයා මෙහෙන් එතෙන්ට යන්න ඉස්සරලා නවත්තපු තැනට සමාන හිතකුයි රූපයක හැදෙනවා. මේ තමයි මරණය. මේ තමයි යාගේ තේරුණා? ඔන්න ඔය ආකාරයි ඔය වැඩි සිද්ධ වෙන්නේ. hibernation. අල්පසියම hibernate වෙන එක. ඒක තමයි. ඒක භයානකත්වයේ තමයි එච්චර කල් ගිහිල්ලත් ඒ චිත්ත ශක්තිය විනාශ වෙලා නැහැ. ඒ චිත්ත ශක්තියට අර අන්තිමදී වික්‍රම ශක්තිය විදිහටද ඊළඟට ඒකට සමාන එකක් එන්නේ. ඒහා සමාන එකක්. ඒකට සමාන එකක්. හේතුව ඒකේ සමානයක් කියලා හරි ඒකටම නෙවෙයි කාම භවයේ කොතනක හරි. ඒක හොඳ උත්පත්තිය. හොඳ උත්පත්තිය. ආය මනුස්ස ලෝකේ. මනුස්ස ලෝකෙ වෙන්න පුළුවන්, දිව්‍ය ලෝකෙ වෙන්න පුළුවන්. ඔය හැරි නැහැ. හේතුව එතෙන්ද හේතුව එයා නවත්තපු තැනක් තියෙනනේ එක්තරා සාමකාමී. ඊට පස්සේ යාට කල්යාණ මිත්‍ර සම්පත්තිය එහෙම ඇවිල්ලා ආවොත් එහෙම ඊට වඩා වෙනස් වෙන්න පුළුවන්. මේ වගේම එක්කෙනෙක් ආවොත් ආයෙත් ඒකටම හිතේ දැමුත් මේ මොහොතේත් ඔය වගේ ඇයි ඉන්නවා. නෑ. ඊටාම අල්ප නාමයක් තිබුණොත් එහෙම ඕක රූපාවචර වෙන්නේ නැහැ. ඔය විදිහට හේතුව මේ ඔය උතන තියෙන නාමයේ නැවැත්විය ඔය ඕකෙන් නෙවෙයි. ඔය නාමයේ නැවැත්තු ශක්තිය දින අර ඒකේ බලය අර ඉස්සෙල්ලා අර යන්නේ අර මුලින් ඒ හරිය තමයි නැවැත්වි මෙතන රූප මෙතන නාම නවත්තපු තැන තමයි අතන. ඒකේ විපාකයක් හැටියට තමයි මෙතන මේ කල්ප 500ක් රූපයක් විතරක් තිබුණේ. ඊට පස්සේ අතනින් සම්පූර්ණව හින්දවපු නැති නිසා මේක යට ගිහිල්ලා තිබිලා ආය උඩට පිකප් වුණා. ඒකයි වෙන්නේ. එයා පොඩ්ඩක් කරේ රූපය ගැන කලකිරී තුනන නම් මොකද වෙන්නේ? ඉතින් ප්‍රතිසන්දිය කල්ලාගෙන. රූපය ගැන කලකිරෙන්නේ. ඒක අතන වෙනස් වෙන්නේ නැහැ. ඒක වෙන හකට යනවා. ඒක ප්‍රතිසන්දිය කල්ලාගෙන. ඔව්. දැන් එයා ඒ භවනාවක් කරන්න ඕනද ස්වාමීන් නාම රූපයන්ට නාම ධර්මයන් අකමැති කියලා භවනාවක්ම කරන්න ඕනද විදිහට කරන්න. චින්තනයක් හදන්න එපා. භාවනාවක් කියන්නේ චින්තනයක් හදන එකනේ. එහෙම නැතුව ICU එකේ මරුණට එහෙම වෙන්නේ නැහැ. ඒකම හිත බා. එනේ ඒකද මෙහෙම දැන් අපි බෞද්ධ භාවනාව විතරක් නෙවෙයි මේ යෝගීන් කරනවා.
යෝග භාවනා වෙනත් ආගම් වල ඒවා කරනවා. අර අනිත් විදිහට වෙන්නේ ඒක වෙන එකක්. අර නාම ඒ කියන්නේ අරූපාවචර බ්‍රහ්ම ලෝකයේ උපදින හැටි වෙන්නේ ඒක වෙන විදියක්. ඒ චතුෝකාරව ඒකේ වේදනාව සංඥා සංකාර විඥාන තියෙනවා. ඒක ෆික්ස් ගන්න. ඕන කෙනෙක් එතෙන්ද ඒ ගානෙම ඉන්නවා. ඒකේ භයානකත්වය තමයි යාතුව එහෙ ඉන්නකොට මේ පල්ලෑ ලෝකවල බුදුවරු පහළ වෙලා නිවන් දැකලා සාංගික දාන ඔක්කොම දීලා එහෙම ගොඩක් වැඩ කරගෙන ගියේ. ඒක නිසා මේ ස්ථානයේ බුදුරජාණන් වහන්සේ හඳුන්වන්නේ අභෞවේ තැනක් හැටියට. හොඳ නැති තැනක් හැටියට. බණක් අහන්න බැරි තැනක් හැටියටයි සඳහන් කරන්නේ. මේක බ්‍රහ්ම ලෝකයක්. වැඩක් නෑ. මේ අසඤ්ඤ තලයේ කියන එකේ විතරයි. අසඤ්ඤ තලයේ කියන බ්‍රහ්ම ලෝකේ විතරයි. මේ වගේ තියෙන්නේ එකයි. අනිත් තව තියෙනවා 15ක් ඒවා හොඳයි. කය නැති හිත විතරක් තියෙන බ්‍රහ්ම ලෝකෙකුත් තියෙනවා. ඒක තියෙනවා. මේ විදිහටම නෑ. ඒක නෑ මේක මේ අහුම්කන් දෙන්න දැන් මේක තේරුණාද? මේක වැටුණානේ. හරි. ඊළඟට මේ හිත දැන් මේ අසඤ්ඤතලයේ එක්කිනාට කියන නමක් කිව්වා. මොකද්ද? ඒක ඕකාර භවිකයා කියලා කියන්නේ. හේතුව එයාට තියෙන්නේ රූප කැල විතරයි. අනිත් එක තමයි සමහර අය රූපයට කලකිරෙනවා. දැන් අර ඉස්සෙල්ලා කියන කලකිරීම මොකටද? නාමයට. සමහර අය රූපයට කලකිරෙනවා. රූපයට කලකිරලා මට බැනුම් අහන්න වෙන්නේ මගේ ඇහැ ඇඹරිච්ච හින්දායි කන කොට වෙච්ච හින්දායි ඔක්කොම මේ රූපයේ තියෙන දෝෂින්ද තමයි මට නිකන් මේ ෆොටෝ එකකටවත් මාව ඉඳගන්නේ නැත්තේ කියලා එයා රූපයට කලකිරෙනවා. එහෙම තියෙනවනේ. ඉතින් රූපේ හින්දානේ දැන් අත වශයෙන්ම රූපයට වැඩි තැනක් දෙනවන්නේ. දෙනවා. දැන් සාමාන්‍යයෙන් බලන්න අපි ආවාහ විවාහයක් කරන්න ගියන් පස්සේ ඉස්සෙල්ලාම බලන්නේ රූපේ නේද? ගැළපෙන්නේ නැහැ කියලා කියනවා. ඉස්සර වෙලාම බලන්නේ රූපේ. දැන් අර මොකද්ද කියන්නේ මෙහෙමනේ. දැන් විවාහයක් කරගන්න ගියන් පස්සේ අහන්නේ සාංගික දාන කීයක් දුන්නාද කියලා නෙවෙයි. ඒ ළමයාගේ ෆොටෝ එකක් එවන්නකෝ කියලා කියන්නේ. එහෙම නේද කියන්නේ? මොකද්ද? රූපේ. ඒක නිසා රූපේ තමයි රූපේට ඒක නිසා වර්ග කිරීම කුසමහත ඒ හැම එකක්ම තෝරන බේරන ගතිය ඔක්කොම තියෙන රූපය. ඒක නිසා සමහර අය ලෝකේ රූපයට කැමති නැහැ. රූපේ කෙරේ කලකිරෙනවා. ජාතියක් හැටියට සලකන්නේ චීනු කියලා කියනවා, ජපානු කියලා කියනවා, කොරියන් කියලා කියනවා, ඉන්දියන් මිනිස්සු කියලා කියනවා, ඇෆ්‍රිකන් කාර්යෝ කියලා කියනවා නේද? ඔය බෙදීලා තියෙන මොකක් හින්දාද? රූපේ. ඒ නිසා සමහර අය බෙදීලා කැමති. ජාති වශයෙන්, ආගම් වශයෙන් ඔය වගේ අනිත් එක යුද කලකෝලහල වලට පැටලෙන්න සිද්ධ වෙන රූපේට ඛණ්ඩ දෙන්න ඕනේ. ජවල් දරවල් හදන්න ඕනේ. මහා විශාල වැඩ මේ පාඩත් එක. හරි ඔව්. අනිත් එක විශාල වැඩ කොට ඛණ්ඩ දෙන්න ඕනේ නේද? වේලෙන් දරින්න බෑ. පෙඟුනොත් ලෙඩ ඊට පස්සේ වේලුනොත් ලෙඩ හැප්පුනොත් ලෙඩ ළඟින් කොහේ හරි කාගේ හරි හිටියොත් ඒ ලෙඩ ඔයගේ මේ රූපය හින්දා ඒක නිසා මේ රූපය නිසා ලෙඩ ගොඩක්
ලෙඩ ගොඩක්. ඒ අනිත් එක මැරිලා ඉවර වෙන්නේ නැහැ. යකෙක් මරුණාන් පස්සේ යාගේ අර පොඩි අඟුරු කැලලක් වගේලු මේ විසිවේ අඟුරු කැලලක් වගේ ඉතුරු වෙනවා දැන්. මේ වගේ ඇඟක් තියාගෙන ඉඳලා මරුණාන් පස්සේ ඊට පස්සේ පෙට්ටි හදන ඒවයි එම්බාමුයි එහෙනම් ඒව තියෙනව නේද? එතනත් මැරිලත් එහෙම නිදහසක් දෙන්නේ නැහැ. ඒක නිසා ඔය රූපයට කලකිරෙනවා. රූපයට කලකිරිලා චතුර්ථ ධානයෙන් එහාට එයා මොකද කරන්නේ? රූපය ගැන කිසිම තැකීමක් කරන්නේ. හැරෙනවා එයාගේ මනස නාමයට අගයක් දීලා. එකක් තමයි අහස. අහස ගැන හිතනවා. මට රූප ගැන හිතා ඉන්නවට වඩා මේ අහස ගැන හිතුවොත් තමයි හරිය හොඳයි කියලා. ඒකේ උස අහස කියලාත් නැහැ, කළු අහස කියලාත් නැහැ, නිල් පාට කියලාත් නැහැ. අහස කියන සංඥාව ඇති කරගත්තන් පස්සේ කිසිම වරදයක් නැහැ. ඊට පස්සේ ආ අහස හේත් හිතන. ඒකට කියනවා ආකාසානංචායතන කියලා. ඒ හැඟීම ඇති ගන්න. ඊළඟට කියනවා දැන් අහස ගැන හිතනවා. අහස මේක මොහොම වඩාගෙන ගිහිල්ලා මෙයා මේකෙන් ගන්න ධානයක්. ඒකට කියනවා ආකාසානංචායතනේ ධානය. දැන් මේ ආකාසානංචායතන ධානය තමයි දැන් අහස මුල් කරගෙන තමයි මේක හැදෙන්නේ. දැන් මේක මෙයා පුරුදු කරනවා. දැන් මෙයාට මේ අහස සංඥාව තියෙනවා හොඳට. තිබිලා ඊට පස්සේ ඊළඟට මේ අහස කියන එක දැනගන්නේ මොකෙන්ද? හිතෙන්. අහස කියන සංඥාව දැනගන්නේ හිතෙන්. ඊට පස්සේ ආ තව පැත්තකට හැරෙනවා. මේ අහස ගැන දැනගන්න හිත ගැන හිතනවා. මේ අහස ගැන දැනගන්න හිත ගැන භාවනාවක් කරනවා. මේ අහස මේ අපි හිතමු මේ අහස මේ පන්සල විතර ලොකුයි. හිතාගෙන ඉන්න අහස පන්සල විතර ලොකුයි. එතකොට ඒක හිතන හිතත් ඒ තරම් ලොකුයි. අහස හිතා ගන්නවා මේ ඕක්ලන්ඩ් විතර කියලා. අහස ඕක්ලන්ඩ් විතර හිතුවොත් එහෙම ඒ ඕක්ලන්ඩ් ප්‍රමාණයේ අහස ගැන හිතා ගන්න හිත ඒ තරම් ප්‍රමාණයක් ලොකුයි කියලා හිතනවා. අහස මුළු ලෝකයේ තරම් විශාල. එතකොට ඒ විශාල වූ අහස සංඥාව දැනගන්න හිත ඒ තරම් ප්‍රමාණයකට ලොකුයි කියලා මෙයා හිතනවා. මේක ඉස්සෙල්ලා මේක හදාගෙන මම මේ අහස හිතන ප්‍රමාණයට ඒ හිතත් ලොකුයි කියලා දැනගෙන එයා ඊට පස්සේ භාවනාවක් කරනවා හිත ගැන විඥානය ගැන. විඥානය ගැන හිතනවා. ඒ විඥානය මේකට සමානුපාතිකව තමයි ගන්න. ඊට පස්සේ දැන් විඥානය හැමතැනම තියෙන්නේ විඥානය. අහස ගැන හිතුවත් විඥානය හැමතැනම විඥානය. ඊට පස්සේ මෙයාට හැදෙනවා ධානයක් හැදෙනවා. ඒක ඇවිල්ලා විඥාන ධානය. මේ දෙකම රූප නෙවෙයි. මේකත් රූප නෙවෙයි. මේකත් රූප නෙවෙයි. ඊළඟට මෙයා මේකේ ඉඳලා තවත් ටිකක් මේක වඩාගෙන ගිහිල්ලා ඊට පස්සේ හිතනවා මෙහෙම. ඊට පස්සේ හිතනවා මේ අහස ගැන හිතුවත් නැත යමක්. හිත ගැන හිතුවත් ඇත්තට පස්සේම ගන්න දෙයක් නැහැ. ඒක නිසා එයා මේකෙත් යමක් නැහැ මේකෙත් යමක් නැහැ කියලා නිකන් සංඥා මාත්‍රයක් විතරයි කියලා හිතලා කිසිම දෙයක් නැහැ කියලා කිසිම දෙයක් නැහැ කියලා හිතනවා. දැන් අහස් දැන් මේ විඤ්ඤා මේ ඕක්ලන් තරම් ප්‍රමාණයක විඥානෙ තිබුණා නම්
ඒ විඥානේ හරයක් හැටියට එහෙම ස්ථීර කියලා කියන්න දෙයක් නෑ. සංඥා මාත්‍රයක් විතරයි. ඒ නිසා ඒ තරම් ප්‍රමාණයක් නෑ මොකද කියලා මෙයා අවසානයේදී මේ භාවනාවක් කරනවා ආකින්චඤ්ඤායතන කියලා. එහෙම නැත්නම් මොකවත් නෑ. කිසිවක් නෑ කියලා. ආකින්ඤ කියලා කියන්නේ මේ මොකුත් නෑ කියලා. කිසිවක් නැත. කිසිත් නැති. ආකින්ඤ. මේක හැදෙනවා. දැන් කිසිවක් නෑ කියලා එයා හැඟීමක් හදාගන්නවා. මොකවත් නෑ. අහසත් නෑ, හිතකුත් නෑ කියලා මොකවත් නෑ කියලා එකක් හදාගන්න. දැන් මෙයාට මෙතන රූප නෑ. දැන් තුන්වෙනි ධ්‍යානෙ. ඉතින් මෙහෙම කරගෙන යනකොට මෙයා මෙහෙම දැන් මෙතන තියෙන සංඥා මොකද්ද? මොකුත් නැහැ කියන සංඥා. මොකවත් නැහැ. පස්සේ මෙයාට දැනෙනවා මොකුත් නැති වුණාට මොකුත් නැහැ කියලා දැනගන්න සංඥාව තියෙනවා. නේද? මොකුත් නැහැ කියලා නැති බව දැනගන්න. නැති බව දැනගන්න සංඥාවක් තියෙනවා. ඒකට කියනවා නේව සංඥා. සංඥාව නැහැ. හැබැයි නා අසංඥා. මොකක්වත් නැති බව දැනගන්නා වූ සංඥාවට කියනවා නේව සංඥා න අසංඥා. ඒකට සමග නේව සංඥා සංඥාවක් නැත. හැබැයි අසංඥා නෙවෙයි. ඒ නැති බව දැනගන්න හින්දා සංඥාවක් නැහැ කියන්න බෑ. ආන්න ඒක නිසා ඒකට කියනවා හතරවෙනි ධ්‍යානය. ඒක තමයි ටොම්. නේව සංඥා සංඥාවකුත් නෑ න අසංඥා. නේව සංඥා න අසංඥා. ඒක හැදෙනවා. දැන් මේ ස්ථාන හතරම හතර දෙනෙක් යන්නේ මෙතනින් පටන් ගන්න. කොහොම යන්නේ? මේ ස්ථාන හතරම සමහර අය මෙතන නවතිනවා, සමහර අය මෙතන නවතිනවා, සමහර අය මෙතන නවතිනවා, සමහර අය මෙතන නවතිනවා. භව අග්‍රය කියලා කියන්නේ මෙතෙන්. භව අග්‍රය කියලා කියන්නේ දැන් සතර මහා මොකද්ද අපායේ පටන් භව අග්‍රය දක්වා කියලා කියන්නේ. භවයේ අග්‍ර මෙතනින් එහාට යන්න තැනක් නැහැ. ඒක නිසා මේ තමයි භවයේ අග්‍ර ආයෙත් එනවා නම් ආයෙත් පල්ලහැට. දැන් මේ හතරෙම තියෙන්නේ මේ අපි හිතමු දැන් මේ බ්‍රහ්මය හතර දෙනෙක්. දැන් සමහර අය මේකේ සමහර අය මේකේ ඔය හතර දෙනෙක්. මේ හතර දෙනාගේ හිත ඇතුලේ මේ සංඥාවට අනුකූල කරුණු හතරක් තියෙනවා. ඒ තමයි වේදනා සංඥා සංඛාර විඥාන. මේකේ තියෙන වේදනා සංඥා සංඛාර විඥාන. මේකෙත් ඒ විදිහයි මේකෙත් ඒ විදිහයි. මෙන්න මේ අයට කියනවා චතුෝකාර භවිකයෝ කියලා. වෝකාර හතරක් තියෙන චතුෝකාර භවිකයෝ හතර දෙනා මෙහෙමයි. මේකෙත් තියෙන හතරක්. ඇයි මේගොල්ලන්ට මෙහෙම වුනේ? මෙහෙම වුනේ මේගොල්ලෝ මේ හතරස් කරන්න පුළුවන්, කොටු කරන්න පුළුවන් මේ රූප කෙරෙහි මේගොල්ලෝ කලකිරුණා. මේකෙන් කලකිරලා එපා වෙලා තමයි මේ එපා වෙලා මේ ඔක්කොම එපා වෙලා තමයි මෙහෙට බෑගන්නේ. ඒක නිසා මේවා අරූපයි. රූප නැහැ. මේක තේරුණාද? හරි. දැන් මේක මකනවා. දැන් අරූපාවචර ලෝකෙන් බහින්න. ඒකට කාලයක් තියෙනවා. මේ හතරෙම
ඒකේ තියෙන්නේ පළවෙනි එකේ කල්ප 20000යි දෙවෙනි එකේ 40000යි තුන්වෙනි එකේ 60000යි හතරවෙනි එකේ 84000යි. කියන්නේ කාලේ කල්ප 500 ඒක වැඩි කියන්නේ. ඔව්. ඒකට වැඩි. සම්බන්ධ ඒ වෙලාවෙම මැරෙන්නේ නේද? තාම කිව්වේ නෑ. නැරින්ද කලබල වෙන්නව දැන් කියලා හිතාගන්න. මැෂින් එකේ ගහලා තියෙනවා. දැන් මේක තේරුණානේ. දැන් අපි දැන් ඔය කල්ප 20000ක් ආකාසානංචයතනේ කල්ප 20000ක්. මේ විඥානංචයතනේ 40000. ඊට පස්සේ ආකින්චඤ්ඤායතනේ 60000. ඊළඟට දේව සංඥා නාසඤ්ඤායතනේ 84000. එහෙම තමයි ආයුෂ ප්‍රමාණය තියෙන්නේ. හරි. නෑ 80000 84000. ඒකේ හිතනවා මොකද එහෙම උනේ කියලා 20යි 40යි 60යි 80ක් වෙන්න ඕනේ ඒකේ නෑ ඒකේ ප්‍රමාණය 84000. ඔව් 80000 එහෙම ගියේ ඒක තමයි. ඉතින් ආයේ දැන් සිද්ධාර්ථ ඉක්තුණයි කියලා දැනගත්ත ආයේ මේ පැත්තට එන්න බැරිද? තාම දීලා තියෙන්නේ අවුරුදු 2ක්. එයා දැනගත්ත නේද සිද්ධාර්ථ ඉක්තුණා කියලා? ඒක වඩන්න නැතුව මේ පැත්තට එන්න බැරිද? මෙහෙම එකක් තියෙනවා. මෙහෙම එකක් තියෙනවා. මේ එයා ඒගොල්ලෝ එයාගේ හිත ධානයකට ගියයින් පස්සේ මෙහෙම එකක් තියෙනවා. අපිට ඇයි ධානය වලට යන්න බැරි? ඇයි හිත සමාධිගත කරන්න බැරි? සමාධිගත කරන්න බැරි මෙහෙට අදිනවා වැඩි. කාමයට අදිනවා වැඩි. සිතුවිලි වලට අදිනවා වැඩි. මේ පැත්තට හරි බරයි. යම් කිසි විදියකින් එහා පැත්තට ගියොත් එහා පැත්තට ගිහිල්ලා එහෙ නැවතුනොත් ඒ ඉඳලා මෙහෙට එන්න බෑ. එයා කැමති නැහැ. ඒක තමයි ස්වභාවය. හේතුව ඒකේ තියෙන සැපේ දන්නවනේ. මේකේ තියෙන සැපය අපිට දැන් වටිනවනේ. කාමවල තියෙන සැපය අගයක් හැටියට සලකපු නිසානේ මේක දාලා යන්න බැරි. එතකොට යම් කිසි විදියකින් කොහොම හරි එහා පැත්තට ගිහිල්ලා වෙලා ඒකේ සැපය අත්විඳොත් එහෙම එයා එතනින් ආයේ මෙහා පැත්තට එන්න කැමති නැහැ. ඒක තමයි ස්වභාවය. ඒක ලෝකේ හැටියක්. ඊළඟට මේ අසිත තාපසයට උනේ එහා පැත්තට ගියාට පස්සේ එයාට යෝනිසෝ මනසිකාර්ය එහෙම අරවම මොකක්වත් නැහැ. මේ පැත්තට ආපහු දාගෙන ඉන්න. එයා ඒකේ රස විඳින එක්කෙනා. ඒ කියන්නේ ඒ විමුක්තියක් නේද? ඒ කියන්නේ නේව සංඥා නාසඤ්ඤායතනෙ කියලා කියන්නේ මනෝමය වශයෙන් නිදහස් තැන. එයා ඒක අත්විඳිනවා. එයාට නෑ. එහෙම විඳිනීය වශයෙන් එහෙම මහා දුකක් නෑ. ඔක්කොම නාම ධර්ම හතරනේ පවත්තන්නේ. ඒක විමුක්තියට වැදලා එයාට උදව් කරන්න එහෙම බෑ. බැරි මෙහෙම මේ දැන් ප්‍රශ්නයක් තියෙනවනේ. ඇයි බුදුරජාණන් වහන්සේ එහි ගියේ නැත්තේ කියලා. බුදුරජාණන් වහන්සේ ගියේ නැත්තේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය ගණ්ඩ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ගණ්ඩ නම් කරුණු දෙකක් අවශ්‍යයි. එකක් තමයි දර්ශනය අවශ්‍යයි. දර්ශනයේට මෙයාට තියෙන්න ඕනේ ඇහක් තියෙනවා. එයාට ඇහකුත් නැහැ. එක්කෝ බණ අහන්න තියෙන්න ඕනේ කනකුත් නැහැ. නාසයක් දිවක් වැඩකුත් නැහැ. එතකොට ප්‍රධාන වශයෙන් බුද්ධ දර්ශනයකුත් නැහැ. අහන්නත් බැහැ. ඒක නිසා මේ අරූපාවචර බ්‍රහ්ම ලෝකයේ කන් නැති හින්දා බණ අහන්න බෑ. ඇස් නැති හින්දා පේන්නේ නැහැ. ඒක නිසා මේ බණ අහන්න නම් කාමාවචර සිත් ඕනේ. කියන්නේ කාමාවචර කාමසෝබන සිත් කියලා જાතියක් තියෙනවනේ.
ඒ කාමසෝබන සිත් අවශ්‍යයි බණහන්. රූපාවචර බ්‍රහ්ම ලෝකයේ ඉන්න බ්‍රහ්මයා වුණත් එයා පල්හැට ආවම එයා බ්‍රහ්ම ලෝකේ ඉපදිලා හිටියට බණහන්ඩ එයාට කාමාවචර සිත් අවශ්‍යයි. සද්ද අවශ්‍යයි. එහෙම නැත්නම් හිතින් හිතට දෙන්න. ඒ වැඩේ කරන්න බෑ මෙතන. ඒක නිසා තමයි මේ බුදුරජාණන් වහන්සේ මෙතන ගිහිල්ලා බණ දේශනා කරන්නේ නැත්තේ කරන්න බෑ. එහෙනම් හේතුව ආයතන නෑනේ. මන ආයතනෙ විතරයි තියෙන්නේ. සෝත ආයතනෙ නෑ. තේරෙනවද? බ්‍රේල් හරි. ඊළඟ එක දැන් ඔන්න මේ දැන් රූපාවචර ධානය හදාගෙන දැන් එයා මිය පරලෝ යන්න කිට්ටු. දැන් මේ වෙලාවේ නිස්සද්දව ඉන්නවා. දැන් ඔන්න භවංග ඊට සමහරකට ධානය සිත් එක්කෝ භවංග සිත් මේ දැන් මේ විදිහට තියෙනවා. අපි හිතමු භවංග සිත් කියලා. එහෙම නැත්නම් ධානය සිත් ටිකක් තියෙනවා. ධානය සිත් ටිකක් වැඩ කරනවා. ආයේ භවංග යනවා මෙහෙම. දැන් මෙයා මරණයටපත් වෙනවා. මෙයා ඉන්නේ මනුස්ස ලෝකේ. මේ තමයි ධානය සිත් ටික. ධානය සහ භවංග සිත්. මෙයාට තියෙන ඇඟ. මේ ශරීරයයි මේ හිතයි. දැන් මේ ශරීරයයි හිතයි දෙක එකට බද්ධ වෙලා තියෙනවා. මෙයා සමහර වෙලාවට අපි කියන්නේ භාවනා කරනවා කියලා හිතමු. දැන් මෙතනින් මේ රූපය මෙයා මොකද කරන්නේ? මෙතනින් මෙහෙම ගිහිල්ලා අවසානයේදී චුතිසිත හැදෙනවා. චුතිසිත හැදුනයින් පස්සේ මේ චුතිසිත හැදෙන වෙලාවේදී මෙයාට ඇඟක් තියෙනවා. මෙයා බ්‍රහ්ම ලෝකේ උපදිනවා. බ්‍රහ්ම ලෝකේ උපදිනකොට ඇඟක් නැතුව ප්‍රතිසන්දි හිතක් විතරක් ගන්නවා. ප්‍රතිසන්දි හිත විතරයි. මේක අරූපාවචර බ්‍රහ්ම ලෝකයේ උපදින අරූපාවචර ප්‍රතිසන්දි. මෙයාට මෙතන ඉඳලා දිගටම සිත විතරයි කයක් නැහැ. මෙහෙම අපි හිතමු කල්ප 84000ක් ගියයි කියලා. මෙතන 84000ක් ගිහිල්ලා ඊට පස්සේ මෙයා දිගට ඔහොම පැවිදිලා එයා මනුස්ස ලෝකේ නෙවෙයි දිව්‍ය ලෝකයකට එන්නේ. ඒ දිව්‍ය ලෝකෙට එනකොට මෙතනින් මෙයා ඇඟ එපා කියලා ගියා. නේද? ඇඟ එපා කියලා ගියා. හිත විතරක් දිගට පැවතුණා. කල්ප 84000කට පස්සේ මෙතනින් නැවත මෙයා චුත වෙනවා. මෙතනින් නැවත කාම ලෝකයේ මේ ප්‍රතිසන්දියක් ගන්නවා. බ්‍රහ්ම ලෝකයේ ප්‍රතිසන්දියක් ගන්නවා. එතකොට ඇඟක් එක්ක හැදෙනවා. ටක් ගාලා ඇඟ හැදෙනවා. ඒක මනුස්ස ලෝකෙක වෙන්න පුළුවන්ද? කාම ලෝකේ කොහේ හරි වෙන්න පුළුවන්. දිව සුගතියක වෙන්න පුළුවන්. සුගතිය. නෑ. දුගතිය කියන්නේ. ඔය විදිහට රූපයක් මවා ගන්න බෑ නෑ සම්පූර්ණ එපා කියලාම කිය ආයේ මේ වනහන් ඒ මොකක් වටිනේ. ඒ අපි අවසානයේ එතකොට ධ්‍යාන අවස්ථාව වෙන තුනක් ඒ කියන්නේ අනිවාර්යයෙන් භවංගයට ඇවිල්ලා ඒක චුත වෙනවා නැත්නම් අපි ධ්‍යානයක ඉන්න අවස්ථාවේදී අපිට කරනවා කියලා. ඒක අනිවාර්යයෙන්ම කැඩිලා ඒක භවංග පිටක් වඩ භවංගයට ඇවිල්ලා චුත වෙනවා නේද? ඒ කොයි හරිද? මේකෙද දෙකේද තුනේද? පළවෙනි. හරි. ඒකෙ වෙන්නේ මෙහෙමයි.
ඒක වෙන්නේ මෙහෙම. මේකත් හොඳට මතක තියාගන්න. අපි භාවනා කරනවා. භාවනා කරලා භාවනා කරන් පස්සේ ධ්‍යාන ශක්තිය කියලා එකක්. ධ්‍යාන ශක්තිය ධ්‍යාන සිත් ඇවිල්ලා සාමාන්‍යයෙන් ඒත් මෙහෙට හෙල්ලෙන හිත් නෙවෙයි. ඒවා බොහොම හයි. ඒ වගේ අරමුණුත් බොහොම ප්‍රසන්නයි, බොහොම සෞම්‍ය ප්‍රසන්න මෘදු මොලොක් වෙච්ච තාම රමණීය අරමුණ. මේ යම් කිසි කෙනෙක් අරූපාවචර බ්‍රහ්ම ලෝකෙ බ්‍රහ්මසිත හදාගත්තා නම් එයා භාවනා කරලා ඊළඟට එයා භාවනා කරලා යම් කිසි විදියකින් භාවනා හිතක් හදාගත්තා නම් ඒ හිතට කියනවා ආනින්ජ හිත කියලා. ආනින්ජ හිත කියලා. අන plus එන්ජ. එන්ජ කියලා කියන්නේ හෙල්ලෙනවා. ආනෙන්ජ කියලා කියන්නේ හෙල්ලෙන්නේ නැහැ කියන එක. නොසෙල් වෙන හිතක් හැදෙනවා. ඒ නොසෙල් වෙන හිත හැදෙන නොසෙල් වෙන ආනෙන්ජ සමාධි කියලා කියන්නේ අරූපාවචර සමාධිය. තේරුණානේ? මේක තේරුණානේ? ආනෙන්ජ සමාධිය කියලා කියන්නේ අරූපාවචර හදාගත්ත ආකාශ විඥාන ආකින්චඤ්ඤායතන නේව සංඥා හතරටම කියනවා ආනෙන්ජ සමාපatti ආනෙන්ජ සමාධි කියලා. අපි දුන්නේ ආඳුර කෙනෙක් භාවනා කරලා මේ ආනෙන්ජ සමාපatti හදාගත්තා. ඒ කියන්නේ අරූපාවචර බ්‍රහ්මෝ. සමාධිය හැදුනන් පස්සේ කියනවා ඒ සමාධි අරමුණ නිකන් සාමාන්‍යයෙන් අපේ තිබෙන්නා වූ බණස්තිරියක් පාංගලියක් වගේ නෙවෙයි. හරිම ප්‍රසන්න සෞම්‍ය අරමුණක්. ඒකට කියනවා ගරු ආරම්මණය කියලා. ධර්මයේ කතා කරන්නේ මොකක්ද කියලාද? ගරු ආරම්මණය කියලා කියනවා. ඒ ගරු ආරම්මණය කියන එක ලබා ගත්තන් පස්සේ ඕනෑම වෙලාවක යම් කිසි තැනක ඉඳගත්තද ස්විච් එක ඕන් කරන්නේ ගරු ආරම්මණය. ප්‍රථම ධානයේත් මේ වගේ හැකියාවක් තියෙනවා. ඊට වඩා ප්‍රබලයි මේක. යම් කිසි තැනක හිටගත්තද ශනේකින් ගන්න පුළුවන් එයාට මේ සමාධිය. ඇයි? එයාගේ හිතට ගරු වෙන්නේ ප්‍රධාන වෙන්නේ මේ ආරම්භය. දැන් මෙයා භාවනා කරගෙන ඉන්නවා. භාවනා කර ඉන්නකොට හැන්දෑවේ 7:00ට PM ඕක්ලන්ඩ් ශ්‍රී ලංකාරාමේ දායකයෙකුට කියන නහම්බු 7:00ට යනවා. ධානයෙන් එළියට එනවා. ඇවිල්ලා 8 වෙනකල් කතා කරනවා. මිනිස්සුත් එක්ක කතා කරලා දැන් එතකොට ධාන තියනද ඒ වෙලාවේ? නැහැ. 8 වෙනකල් කතා කරා පැය භාගයයි දුන්නේ. ඊට පස්සේ දැන් පොඩ්ඩක් නැහැ. ධානට යන්නේ නැහැ. දැන් සාමාන්‍යයෙන් පොඩ්ඩක් ඊට පස්සේ ගිහිල්ලා පොඩි ෂවර් එකක් එහෙම අරගෙන දැන් රාත්‍රී 10යි. රාත්‍රී 10ට තාම සමාධියට ගියේ නැහැ. මේ ස්වාමීන් වහන්සේ රාත්‍රී 10ට මේ ස්වාමීන් වහන්සේට හැදෙනවා heart attack එකක්. heart attack එකක් හැදිලා මේ ස්වාමීන් වහන්සේ අපවත් වෙන වෙලාවේදී ශරීරයට heart attack එකක් වුණාට ඒ වෙලාවේදී මේ ස්වාමීන් වහන්සේට මතක් වෙන්නේ මොකද්ද? අරමුණ. මොකද්ද අරමුණ? ගරු අරමුණයි එන්නේ. ඒක භාවනාවේ ඉන්න ඕනේ නෑ. මේ ස්වාමීන් වහන්සේට මේක මතක් වෙනවා. මතක් කරලා මේක මතක් වෙනවා.
හේතුව ඒක ගරු අරමුණක් නිසා. ඒ අරමුණ අල්ලගෙන මේ ස්වාමීන් වහන්සේ මෙතනින් අයින් වෙනවා අතන ගිහිල්ලා ලෑන් කරනවා. තේරුණාද? එතකොට මෙතනින් heart attack එකක් හැදිච්ච ශරීරයත් අත්හැරියා. චුතියක් සිද්ධ වුණා. ඊට පස්සේ මෙතන ගිහිල්ලා ඒ ශාන්නාස උපදිනවා. ඒ තමයි අරූපාවචර බ්‍රහ්ම ලෝකේ අරූපාවචර විපාක සිතකින් ගිහිල්ලා මෙතන ප්‍රතිසන්දිය හට ගන්නවා. ඒ ප්‍රතිසන්දිය හටගත්තයින් පස්සේ ඒ ස්වාමීන් වහන්සේ ප්‍රතිසන්දි සිතත් අරූපාවචරයි භවංගත් ඔක්කොම අරූපාවචර විපාකයි අවසානයේදී කල්ප 84000කට පස්සේ චුතියත් අරූපාවචර විපාක. දැන් මේ ප්‍රතිසන්දියයි චුතියයි භවංගයි ඔක්කොම එක සමානයි. තේරෙනවද? ඔන්න ඔය විදියයි ඔය වැඩේ සිද්ධ වෙන්නේ. ධානයකට සමවැදලා තියෙන අවස්ථාවකදී උනත් අරක විදිය වෙනවා. ඒ කියන්නේ මෙහෙම එකක් තියෙනවා. ධානයකට සමවැදලා ඉන්න අවස්ථාවේදී උනත් අර චුතිය වෙන්නේ නැතුව වෙන්නේ නැහැ. චුතිය එනකොට කර්මයේ අර වගේ දේවල් සිද්ධ වෙනවා. දරුවා ආරම්භෙන්නේ එනවමයි. මේක තව එකක්. මේ අනුස්ස ලෝකය මෙහෙම හිතන්න. මනුස්ස ලෝකයේ එක්කෙනෙක් මනුස්ස ලෝකයේ එක්කෙනෙකුට චුතියක් සිද්ධ වෙනවා. මේ ප්‍රතිසන්දියයි භවංග ටිකයි චුතියක් සිද්ධ වෙනවා. මෙයාගේ මේ භවංග ටික මේ මනුස්ස ලෝකේ. ඊළඟට බ්‍රහ්මයාගේ මේ භවංග ටික මේ භවංගයි අතර සෑහෙන වෙනස්. මේ වගේ සිල්ලර පහේ භවංග නෙවෙයි මේ. මේවට බොහෝම වැඩ කරන්න ඕනේ. බොහෝම වැඩ කරන්න ඕනේ නිකන් හැදෙන්නේ නැහැ. ඒ නිසා මේවා ඥාන සම්ප්‍රයුක්තයි. මේවා ඥාන සම්ප්‍රයුක්ත බොහෝම බලගතු. මේවා බ්‍රහ්ම ලෝකයක හැදෙන භවංග මේ හරියම ප්‍රසිද්ධ ප්‍රබල ඒවා. ඒ වගේ මේ නිකන් භවංගේ නින්දනේ බොහොම ඥාන සම්ප්‍රයුක්ත ඒවා තියෙනවා. පින් කරන්නේ නැහැ මෙතන. මෙතන තියෙන්නේ මේ තියෙන්නේ ඒගොල්ලෝ විහිස්සලා ජීවිතේ කරපු මේ රූපාවචර කුසල් වල විපාක විඳින තැනක් මේක එතනදී කරන දේවල් නෙවෙයි. නෑ. නෑ. විඳින සැපේ නිවනට සමාන නෑ. අසූහාරදා කාලේ ඉඳලා උඩමේකයට ගියොත් එහෙම උඩමේකට ගියොත් 84000 කාලයක ඉඳලා ඊට පස්සේ සුගතියක ඇවිල්ලා ඊට පස්සේ කවුරු හරි බුදු කෙනෙක් හරි හමු වෙලා ඊට පස්සේ වෙන වැඩසටහනකින් තමයි නිවන් දකින්න ඕන වෙන්නේ. සමහර වෙලාවට ආර්ය තත්වයටපත් වෙච්ච කෙනෙක් එහෙ ගියොත් එහෙම පිරිනුවම් පාන්නත් පුළුවන්. ඈ මේගොල්ලෝ ආවේ නැහැ. ඔව්. රූපාවචර බ්‍රහ්ම ලෝක 16ක් තියෙනවා. රූපාවචර බ්‍රහ්ම ලෝක 16ක් තියෙනවා. මෙහෙමයි තියෙන්නේ. බ්‍රහ්ම පුරෝහිතය, බ්‍රහ්ම පාරිසජ්ජ, බ්‍රහ්ම පුරෝහිත, මහා බ්‍රහ්ම. කීයක් තියෙනවද? 3යි.
ඊට පස්සේ තියෙනවා පරිත්ත ආභ, අප්පමාන ආභ, ආභස්සර. දැන් කීයද? 6යි. ඊට පස්සේ තියෙනවා පරිත්ත සුභ, අප්පමාන සුභ, සුභ කින්නක. කීයද? 9යි. ඊට පස්සේ තියෙනවා වේහප්පල. දැන් කීයද? 10යි. අසඤ්ඤතලය 11යි. එතකොට 11යි නේ. අවිහ අතප්ප සුදස්ස සුදස්සී අකනිට්ඨක. කීයද? 16. නේද? අර 11යි මේ 5යි කීයද? 16. මෙන්න මේ බ්‍රහ්ම ලෝක 16න් අසඤ්ඤ තලයේ එක්කිනාට ඉන්න බෑ. එතකොට 15ක්. නේද? අසඤ්ඤ තලයේ එක්කිනාට 15ට ඉන්න බෑ. එයාට හිතක් නැහැනේ. ඇඟ විතරනේ. අනිත් බ්‍රහ්ම ලෝක 15න් උඩම පහේ අවිය අතප්ප සුදස්ස සුදස්සී අකනිට්ඨය කියන මේ පහේ ඉන්නේ ආර්යයන් වහන්සේලා. අනාගාමි රහත් දෙගොල්ලම ඉන්නේ. හැබැයි රහතන් වහන්සේලා මෙහි රහත් වෙලා එහි ඉපදිච්ච අය නෙවෙයි. අනාගාමි වෙලා මෙහි එහෙ ගිහිල්ලා රහත් වෙච්ච අය සහ මෙහි අනාගාමි වෙලා එහෙ ගිහිල්ලා අනාගාමි තත්වයෙන් ඉන්න අය. ඒකට කියනවා සුද්ධාවාස බ්‍රහ්ම ලෝක පහ කියලා. ඒ තමයි අවිහ අතප්ප සුදස්ස සුදස්සී ආකනිට්ඨක. මේ පහෙන් ඇරුණන් පස්සේ මේ පහෙමුත් එනවා. මේ පහෙමුත් විශේෂයෙන් එනවා. බුදුරජාණන් වහන්සේලා දකින්නට බලන්නට වඳින්නට එනවා. ඒ අරුණෙන් පස්සේ පල්හැ ඔය බ්‍රහ්ම පුරෝහිත පාරිසජ්ජ මහා බ්‍රහ්ම ඒ වගේම එනවා. ඒ බ්‍රහ්මයෝ ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් බණ අහනවා ප්‍රශ්න අහනවා. ඇයි එහෙම වෙන්නේ? ඒගොල්ලන්ට කනක් තියෙනවා. ඒගොල්ලන්ට ඇහක් තියෙනවා. ධර්මචක්කප්පවත්තන සූත්‍රයේ බ්‍රහ්ම ලෝක 16ටම ඇරුණා. ඔව්. ඒකේ අන්තිමට නම් බ්‍රහ්ම ලෝකයට ඇරුණාට නෑ. බ්‍රහ්ම ලෝක මෙහෙමයි. බ්‍රහ්ම ලෝක ඔක්කොටම ඇහුනේ නෑ. බ්‍රහ්ම ලෝක 16න් ඇහුනේ 15කටයි. 15 නම් කියන්නේ. හේතුව අනිත් එකට අහන්න බෑ. රූපාවචර බ්‍රහ්ම ලෝක තියෙන 16යිනේ. ඒ 16න් අසඤ්ඤ තලයේ අයින් කරන්න ඕනේ. ඒකේ වැඩක් නැහැ. ඒක ඩිලීට් කරන්න. එතකොට 15කටයි ඇහෙන්නේ. ඒ 15 කට්ටිය තමයි යාර. ඒ 15 තියෙනවා. බ්‍රහ්ම ලෝක කියලා කිව්වම මේක හරි ඔව් දැන් අපි ඉස්සෙල්ලා කතා කරේ කන් නැති ඇස් නැති බ්‍රහ්ම ලෝක ඒවා කෙලිම අයින් කරා. නෑ. නෑ මේ පාටිය ඉස්සෙල්ලා අහන්න බෑ. ඒක එකයි සංඥා ඒ කියන්නේ රූපේ විතරක් තියෙන සංඥාව හිතක් නැති එකයි. ඒකෙන් ආවෙත් නැහැ. ඊළඟට අර තව පහක් කිව්වනේ අර හිත විතරක් තියෙන ඇඟක් නැති ඒ හතරෙන් ආවෙත් නැහැ. ඒකින ගායට බෑ එන්න බෑ. බෑ. ඇවිල්ලා මොනවද කරන්නේ? 15ක් ගැන කියනවා නේද? ඒ 15 තමයි කිව්වේ. ඒ 15ට අමතරවද අනිත් ඔව් ඒ 15ට අමතරව තමයි 6ක්. රූපාවචර අසඤ්ඤතල 1යි අර අනිත් ඒවා 4යි. ඒ පහේට කොහොමද බෑ. අනිත් ඒවාට පුළුවන්. දැන් ඒ හරි ස්වාමීන් වහන්සේ කතාවේ කිව්වා ආරි පුද්ගල කෙනෙක් ගිහින් ඉතිරිදී ඒවට යන්නේ කිව් ගිහින් පිළිමම් පාන්න පුළුවන් කියලා එහෙම වඩා. ඒ ආරයන් පුළුවන්. ඒ කියන්නේ මෙහෙමයි. මේ බ්‍රහ්ම ලෝක පටලවා ගන්න හොඳ නෑ නූඩ්ල්ස් වගේ. ඒක පිරිසිදුව දැනගන්න ඕනේ. මේ ඒ කියන්නේ රූපාවචරේවත් තියෙනවා අරූපාවචරේවත් තියෙනවා.
අනිත් ඒවට තමයි ආදි පුද්ගල ස්වාමීන් වහන්සේ. ඉතයි රූපයන් කියන්නේ ඒවා බ්‍රහ්ම ලෝක ගොඩක් තියෙනවානේ. ඒ වගේ අය තමයි රහත් වෙන්නේ. ඔව්. එහෙම තමයි. රූපාවචර බ්‍රහ්ම ලෝකවල ඉපදුනොත් ඒ රූපාවචර බ්‍රහ්ම ලෝකවල ඉපදුනාට පස්සේ මේ අපේ නෑදෑයොත් ඉන්නවා. රූපාවචර බ්‍රහ්ම ලෝකවල අපේ නෑදෑයෝ හිතවත් අය ස්වාමින් වහන්සේලා එහෙම දැන් ප්‍රථම ධානයේම සාමාන්‍ය ගිහියෙක් වුණත් යන්න පුළුවන්. ප්‍රථම ධානය උපදවාගෙන පංච නීවරණ ධර්ම යටපත් කරගෙන හිත පැවැත්වීම නිසා ධාන චිත්තය આવොත් එහෙම ඒ මොනවා කරගෙන හිටියත් අවසානයේදී ධාන අරමුණ එනවා මරණාසන්න අවස්ථාවේදී. ඊට පස්සේ ඊට අනුකූලව කරු ආරම්භණයක් එකේ බ්‍රහ්ම ලෝකේ උප්පත්තිය ලබනවා. ඒ රූපාවචරවත් අරූපාවචරවත් නිකන් සාමාන්‍ය බ්‍රහ්ම ලෝකයක් නෑ රූපාවචර. රූපාවචර. යන්නේ. අපි භාවනා කරන එක අපයයි ස්වාමීන්. ඒක භාවනා කරන එක අපයයි. ඉතින් රූපාවචර බුදුරජාණන් මේකට තැහුම්කම් දෙන්න. ඒ අර්ථයෙන් බැලුවෙන් පස්සේ ඒ ප්‍රකාශනයේ ඇත්තක් තියෙනවා. ඒකේ අත්තක් තියෙන. ඇත්තක් තියෙනවා කියලා කියන්නේ එහෙම බැලුවෙන් පස්සේ අපි ගිහිල්ලා ඔගේ අතරමං වෙනවනේ. ඒ කියන්නේ බ්‍රහ්ම ලෝක 4ක අතරමං වෙනවා. අනිත් එක තමයි අර රූපාවචර අසඤ්ඤ තලයේ අතරමං වෙනවා. ඒ ස්ථාන 4 අතරමං වුණොත් එහෙම අපිට වෙන එකක් කරගන්න බැරි වෙනවා. ඒකේ තියෙන මොන හරි ටික විඳගෙන ඒ ඉන්න කාලේ ඉඳලා අයින් වෙනකල්ම මේ අයින් වල දිවිනා ගන්නට අයින් ඒකින්ද වෙනවා. මේ එන්න බෑ. ඒ අතින් බැලුවොත් එහෙම අපි අසරණයි. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ඕවා වඩන්න කියලා තියෙනවා. ඒ බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ ධර්මයේ ඔය ධ්‍යාන වඩීම ඊතා ඉහළින්ම අගය කරලා තියලා තියෙන්නේ හේතුවක් ඇතුවයි. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ඕවා පරම විමුක්ති නෙමෙයි. අනිත් ශාසනවල යෝගී අය, Hindu අය මේගොල්ලෝ සඳහන් කරනවා මේවා විමුක්තිය කියලා. මේවට කියනවා මේ අරූපාවචර බ්‍රහ්ම ලෝකවල එහෙම උපදිනවට කියනවා ඒවා මේ විමුක්තියට කියනවා ඒවා ඒගොල්ලෝ විමුක්තියටපත් වෙනවා කියලා තමයි කියන්නේ. බුදුරජාණන් වහන්සේ ඕවා පරම විමුක්තිය හැටියට සඳහන් කළේ නැහැ. ඕවට කියන්නේ කුප්පා විමුක්තිය කියන්නේ. ඒ කියන්නේ මොකද්ද? ඒවා වෙනස් වෙනවා. කවදා හරි ඕකෙන් ආලා බහලා යන්න සිද්ධ වෙනවා. ඒක නිසා අස්ථිරයි. ස්ථිර නැහැ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ ඒ කියන ධ්‍යාන පාවිච්චි කරන්න කිව්වා විදර්ශනාවට බේස්මන්ට් එකක් හැටියට. අරූපාවචර බ්‍රහ්ම කියන්නේ ධ්‍යාන, රූපාවචර ධ්‍යාන හැම එකක්ම වඩන්න කිව්වේ කාමයන්ගෙන් අයින් වෙලා මේක බේස් කරගෙන හොඳට නාම ධර්ම මේ විදර්ශනා කරන්න බේස් එකක් පදනමක් සීට් එකක් හැටියට පාවිච්චි කරන්න තමයි හේතුව ධ්‍යාන වලට ගිහිල්ලා විදර්ශනා කරනකොට විදර්ශනා සැර වැඩි. ස්වාමීන් වහන්සේ පළවෙනි ධ්‍යානෙන් පස්සේ විදර්ශනාව සාමාන්‍යයෙන් එහෙම කරන අයත් ඉන්නවා. මොකක්ද වැඩිම උඩට යන්න පුළුවන් නම් ඒ තරමට හොඳයි. එහෙම බැරි වුණාන් පස්සේ පළවෙනි ධ්‍යාන. ඒකත් බැරි වුණාන් පස්සේ උපචාරයක්වත් හදාගෙන ඉතින් කරනවා. එහෙමයි. එහෙමත් නැත්නම් එහෙම
නිතරම මේ යෝනිසෝ මනසිකාර්යය පවත්වනවා. යනකොට යනවා, එනකොට එනවා, ඉඳ ගන්නකොට ඉඳ ගන්නවා. ඒ විදිහට පවත්වනවා. දැන් මේ පේනවනේ මේ ගොඩක් ලොකු තලයක්. තව එකක් මෙතනින් එහාට ප්‍රශ්න අහන්න එපා. ඒ පැත්තේ මොකද ප්‍රශ්න අහන්න එපා. මේ මෙන්න මේකට උත්තරයක් දෙන්න කියලා තමයි ඔය ටික ගියා. සිත තිබෙන තැන අපට දැනෙන්නේ කෙසේද කියන එක. මේ බ්‍රහ්ම ලෝකවල කිසි උත්තරයක් ආය ගන්න ඒ යන්නත් එපා ඉන්නත් එපා මොකක්වත් දන්නේ නැහැ කියලා ඔය ඉති තියෙන්නේ. මේ අපි දැන් අපිට තියෙන බ්‍රහ්ම කායකුත් නෙවෙයි. අපිට තියෙන්නේ දිව්‍ය ඇඟකුත් නෙවෙයි. අපිට තියෙන සාමාන්‍ය මනුස්ස ඇඟක්. අපිට තියෙන හිසක්, අතක්, පයක්. එතකොට මෙහෙම ඉන්න අපිට හිතක් කියලා දෙයක්ත් තියෙනවයි කියලා හිත හඳුනා ගන්නට බැරි වුණත් අපි දන්නවා. හිතක් කියලා දෙයක් තියෙනවයි කියලා. මේ හිත කියලා කිව්වේ මොකද්ද? දැනෙන අරමුණ දැනගන්න ශක්තිය, අරමුණ දැනගන්න ගතිය. එහෙම නැත්නම් දැනෙන ගතිය තමයි සිත කියලා කියන්නේ. වැඩි ගොඩාක් හිතන්න යන්න එපා, සරලව තේරුම් ගන්න. මේ අපි ඇස් දෙක පියාගෙන ආනාපාන සතියට හිත යොදනවා. හිත යොදනකොට අපිට මේ දැනෙනවා. ආනාපාන සතිය ආස්වාස ප්‍රස්වාස කරන හැටි දැනෙනවා. ඊ දැනෙනකොට මේ ප්‍රශ්නේ හොඳට අහගන්න. ඊ දැනෙනකොට ඒ ආස්වාස ප්‍රස්වාස දැනෙන්නේ Tamanට මොන විදියටද? උඩ තියනවා කියලාද? දකුණු පැත්තේ තියනවා කියලාද? වම් පැත්තේ තියනවා කියලාද? පහළින් තියනවා කියලාද? ඉස්සරහා තියනවා කියලාද? පිටිපස්සේ තියනවා කියලාද? තේරුණානේ මේ ආපු එක? දැන් Tamanට දැනෙන විදියක් තියෙනවා. කොතන හරි තැනක ආස්වාස ප්‍රස්වාස ආරම්මණේ තියෙනවා. ආස්වාස ප්‍රස්වාස ආරම්මණේ තියෙන ආරම්මණේ දිහා දැන් හිත යොදලා බලාගෙන. හිත යොදා බලාගෙන ඉන්නකොට දැන් බලන දෙයක් තියෙනවා, පෙනෙන දෙයක් තියෙනවා. තේරුම් ගන්න. දැනගන්නා ස්වභාවයක් තිබෙනවා. දැනගන්නා ස්වභාවයට දැනී යන ගතියක් තියෙනවා. මේක තේරෙනවද? ඒ දැනගන්නා ස්වභාවය කොයි පැත්තෙන්ද තියෙන්නේ? ඒ දැනගන්නා ස්වභාවයට දැනී යන ගතිය, දැනී යන දේ කොයි පැත්තෙන්ද තියෙන්නේ? එහෙමද? නෑ ඒ එක එක ආයත එක එක කියලා දැන් ආනාපාන සතිය මට මේ පල්ලෙහා කකුල ගාව නම් දැනෙන්නේ නෑ. දැන් ඒ ඉස්සරහින් කියනවා. කිව්වේ ඉස්සරහ. තව නියමනය කරන්න බෑ. මම අහපු ප්‍රශ්නේ තේරුණානේ? තේරුම් ගන්න. ආනාපාන සතිය අපිට අරමුණක් භාවනාවේදී. ඒ භාවනා අරමුණ මේ පොතේවත් නැතුව සිත තිබෙන තැන අපට දැනෙන්නේ කෙසේද? අර ඉස්සල්ලා කිව්වේ සිත තිබෙන්නේ කොහෙද? ඔය ගොඩාක් ලෝකයේ මිනිස්සුත් ගිහිල්ලා හොයපු තැන නේද? මේ ශ්‍රී ලංකාරාමයේ භාවනා වැඩසටහනේදී සිත තිබෙන තැන අපට දැනෙන්නේ කොහොමද? වෙලින්ටන් වෙනස් වෙන්න පුළුවන් මෙහි. මෙහෙමයි තියෙන්නේ. දැනෙන ගතිය කියලා කියන්නේ සිතයි. ඒ දැනෙන ගතියට තමයි
දැනෙන්නේ. ඒ දැනෙන ගතිය කොතන හරි සෙන්ටර් වෙලා කොතන හරි ඉඳගෙන දැනෙන ගතිය කොයි පැත්තකට හරි යොමු වෙලා ඒකට දැනෙන්න ඕන දේ දැනගන්න. එතකොට ආස්වාස ප්‍රස්වාස කියන ඒ ස්වභාවය අපි ඉස්සරහින් ඉඳලා මේ පැත්තට බලනවද නැත්නම් ඒ පැත්තේ ඉඳලා මේ පැත්තට බලනවද? හොඳයි. ඇතුල් පැත්තේ මේ පැත්තේ ඉඳලා මේ පැත්තට බලනවා කියන අය අතුස්සන්න බලන්න. බලා ගන්න පරිසම් වෙනව අනිතයි. එතකොට තේරෙනව නේද? එහෙමනම් මේ දැනගන්නා ගතිය කොයි පැත්තක ඉඳලාද ක්‍රියාත්මක වෙන්නේ කියලා. තේරෙනවද? ඒ දැනගන්නා ගතිය කොයි පැත්තක ඉඳලාද මේ දැනගන්න වැඩේ කරන්නේ කියලා තේරෙනවනේ. ආයේ ලැබොරටරි යන්න ඕනේ නැහනේ. ඒක සිත තිබෙන තැන අපට දැනෙන්නේ කියෙසේ. අපිට දැනෙන්නේ ඔය විදිහටනේ. සයන්ටිස්ට්ලාට වෙන විදිහට දැනෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. අපි ඒගොල්ලන් ගාවට යන්නේ අපිට දැනෙන විදිහ. මේ සරල සිල්ලර පහේ ඈ. එහෙමනම් බලන්න මේ කෙනෙක් හිටගෙන නෑ දැන් ඔහොම ඉඳගෙන ඉන්නවා. එතකොට හැම එක්කෙනාගේම කඳ ටිකක් බාහිරට ඍජුව තියෙනවා. දැන් හැම එක්කෙනාම හිතනද තමන්ගේ ඉඳගෙන ඉන්න තැන බිම පොඩ්ඩක් ඉස්සරහයි. එතකොට තමන්ට දැනෙන්නේ කොහොමද? එතන ඉඳලා බිම ඉඳලා පිටිපස්සේ ඉස්සරහා බලන එකද තියෙන්නේ නැත්නම් පල්ලෙහාට බලන එකද තියෙන්නේ? පල්ලෙහාට බලන එකක් නේ දැනෙන්නේ. ඒ විදිහට තමයි සිත තිබෙන තැන අපට දැනෙන විදිය. එහෙමනේ? දැන් ඔහම ඇස් දෙක පියාගෙන මේ උඩ හිතන්න මේ සීලිම ගැන. සීලිම ගැන හිතනකොට ඒ සීලිම ගැන හිතන්නේ සීලිමට උඩින් ඉඳලා පල්ලටද නැත්නම් පහළින් ඉඳලා උඩට? පහළින් ඉඳලා උඩට නේද හිතෙන්නේ. එහෙම නේද? ඊළඟට දැන් කොහොම ඇස් දෙක පියාගෙන ඉන්නකොට තමන්ගේ දකුණු කන පොඩ්ඩක් කහනවා. දකුණ කන ගැන අහනකොට කහන දැනකොට එහෙම නැත්නම් දකුණු කන ගැන හිතනකොට ඔය සීලිම ගැන හිතුවා වගේ මේ උඩින් පහළින් ඉඳලා උඩට හිතන්නේ එහෙම නැත්නම් පොයින්ට් එකේ ඉඳලා පහළට දෙන්න නැත්නම් හරහට දෙන්න. සිත තිබෙන තැන අපට දැනෙන්නේ එහෙම නේද තියෙන්නේ? ඊළඟට බලන්න මේ නිකට තියෙන තැන බලන්න කොහොමද කියලා. ඒ නිකට කොහොමද දැනෙන්නේ? උඩින් ඉඳලා පල්ලෙහාටද නැත්නම් ඉස්සරහටද නැත්නම් උඩින් ඉඳලා මේ නැත්නම් හරහකටද දැනෙන්නේ? ඔව්. එහෙම නේද? මෙහෙම නිකට කහනකොට දැනෙන්නේ නිකන් ඇන්ගල් වලද නැත්නම් ඇන්ගල් තමයි. ඔන්න ඔය විදිහට තමයි මොකක්වත් නොදන්න අපිට හිත තියෙන දැනෙන්නේ. හිත කියන එක මූලය කොහේ තිබුණත් දැනෙන තැන නම් අපිට ඔන්න ඔය විදිහටයි දැනෙන්නේ. අනිත් අයට කොහොමද දැනනවද? අපිට නම් ඒ විදිහට නෑ. ඒක නිසා ඔන්න ඔය විදිහට අපි පළවෙනි කාරණේ තමයි අපිට අවංක විය යුතුයි. එතකොට මේ හිත දැනෙන ගතිය හිත මොකක් හෝ වේවා දැනෙන ගතිය තියෙන්නේ නහයට පිටිපස්සෙන් වගේ කියලා තමයි හිතෙන්නේ නේ. හැබැයි ක්‍රියාකාරී ස්වභාවය නිකන් ඒ පැත්තේ ඉඳලා තමයි එනවා වගේ නැති. අර අනිත් ඒවා මන් දන්නේ නැහැ. එතන නේද තියෙන්නේ. අපිට දැනෙන්නේ එහෙමනේ. ඒ නිසා අපි භාවනා කරනකොට මේ දැනෙන ගතිය
ඉන්න පැත්තයි දැනෙන ගතියට දැනීමට අහු වෙන දෙයි කොයි පැත්තේද කියලා දැන ගැනීම දැනගෙන තිබීම භාවනාවට ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. ඒක හරියට උපකාර වෙනවා. හේතුව එතකොට තමයි අරමුණ හොඳට හසුරවන්න එහෙම පුළුවන්කම තියෙන්නේ. නැත්තම් එහෙම වෙන්නේ අරමුණයි හිතයි දෙක පටලවා මේක තේරුණාද? තරයි පහයි. අපි එහෙමනම් මම හිතන්නේ ඊළඟ පහක් තෝරන්නේ. එහෙනම් ඒක තමයි. ධර්මයේ සාකච්ඡා කරා ඇහුවා. ඒ වගේම මෙනෙහි කරා මම හිතන්නේ අලුත් දේවල් දැනගන්න ඇති. හිතුවා ප්‍රශ්න ඇහුවා. ඉතින් මේ සෑම කාරණයක්ම අපි මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ දේශනා කළ තියෙන නිසා තමයි මේ අපි මේ විදිහට සාකච්ඡා කරන්නේ අසාගත්තේ. ඉතින් භාවනාවක ස්වරූපයෙන් සම්දිනාම ඉතින් මේ ගැඹුරු ධර්ම කරුණු පිටීමෙන් මෙනෙහි කිරීමෙන් අසා ගැනීමෙන් කුසල් සිත් විමසන සිත් ඒ කියන්නේ ධම්ම විචය සම්බොජ්ජංගය වඩා ගැනීම වශයෙන් සිහිය දියුණු කරගත්තා. ඉතින් මේ ධර්මයේ තව ගැඹුරට දැනගන්න ලැබේවා. ඒ වගේම සම්දිනාට මේ ධර්මය ඊටමත් හොඳින් පැහැදිලිව විසිතුරුව වටහාගෙන තේරුම් අරගෙන කෙලවර මේ සිත් වැඩ කරන්නේ නැති, චෛතසික ධර්ම වැඩ කරන්නේ නැති, తాවකාලික නැවතීමක් නැති, රූපත් නැති, ඒ වගේම ආකාශ ධාතු කියලා දෙයක්වත් නැති, කිසිම දෙයක් නැති, නමුත් පවතිනා වූ ශාන්ත වූ නිර්වාණ ධාතුව මේ කුසල් බලයෙන් අවබෝධ වේවා කියලා කවුරුත් සාදු කරනවා.